ඉංග්‍රීසියෙන් කතා කරන්න බලාපොරොත්තුවෙන් ඉන්න ඔයා දැනගන්න ඕන පොඩි පොඩි කෑලි ටිකක් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ. පොඩි පොඩි කෑලි ටිකක් තියෙනවා. මම ඒවා දවසින් දවස කියන්නම්. ඒ අතර මේ how to කියන එක අපි නිතරම භාවිත කරනවා. how to කියන්නේ හැටි කියන්න. නැත්තම් ආකාරය කියන්න. උදාහරණයක් වශයෙන් කොහොමද? මම කියනවා මෙහෙම. මම දන්නවා චෙස් සෙල්ලම් කරන හැටි. මම දන්නවා චෙස් සෙල්ලම් කරන හැටි. I know. මම දන්නවා I know නේ. I know. ඊට පස්සේ how to ට පස්සේ ක්‍රියාපදයේ තියන්න ඕන. I know how to play chess. කොහොමද කියන්නේ? I know how to play chess. ඒක ප්‍රශ්නයක් විදිහටත් ඔබට අහන්න පුළුවන්. නේද? ඔයා දන්නවද chess සෙල්ලම් කරන හැටි? ඔයා දන්නවද do you know chess සෙල්ලම් කරන හැටි? how to play chess. මෙන්න මේ වගේ මේ පොඩි පොඩි දේවල් ඔබ අල්ලගෙන තියෙන්න ඕන. හොඳයි. තව වාක්‍යයක් ගමු. ඔයා දන්නවද මේ ප්‍රශ්නය විසඳන හැටි? ඔයා දන්නවද මේ ප්‍රශ්නය විසඳන ආකාරය? ඔයා දන්නවද do you know? නේද? do you know? ඔයා දන්නවද? විසඳනවට අපි කියන්නේ solve. solve විසඳනවා. how to solve this problem? do you know how to solve this problem? හොඳට මතක තියාගන්න. මම දන්නවා මේ ප්‍රශ්නය විසඳන හැටි. කොහොමද කියන්නේ? I know how to solve this problem. I know how to solve this problem. මෙන්න මේ පොඩි පොඩි කෑලි මතක තියාගන්න ඕන how to වගේ. හරි. තව උදාහරණයක් වශයෙන් කොහොමද කියන්නේ? මම දන්නේ නැහැ පීනන හැටි. මම දන්නේ නැහැ පීනන හැටි. පීනන ආකාරය. සමහර අය පිහිනන්න බයයිනේ නේද? ස්විම් කරන්න බයයිනේ. මම දන්නේ නැහැ. I don't know. පිහිනන හැටි. how to swim. කොච්චර ලේසිද බලන්න ඉංග්‍රීසියෙන් කතා කරන්න. පිහිනන හැටි. how to swim. I don't know how to swim. I don't know how to swim. right. මෙන්න මෙහෙමත් අහනවා නේද අපි? නේද? මෙන්න මෙහෙමත් අහනවා. ඔයා දන්නේ නැද්ද චෙස් සෙල්ලම් කරන හැටි? දන්නවද කියලා අහනවා වගේම දන්නේ නැද්ද කියලාත් අහනවනේ අපි. ඔයා දන්නේ නැද්ද චෙස් සෙල්ලම් කරන හැටි? ඔයා දන්නේ නැද්ද don't you know? ඉස්සරහට ගන්න එතනදී don't නැද්ද කියලා අහනකොට don't you know how to play chess? don't you know how to play chess? right. එතකොට මේ how to වගේ පොඩි පොඩි කෑලි අල්ලගෙන තියාගන්න ඕන, ඔළුවේ තියෙන්න ඕන ඉංග්‍රීසියෙන් කතා කරන්න බලාපොරොත්තුෙන් ඉන්නවනම්. right. එහෙනම් හොඳින් මතක තියාගන්න how to use කරන ආකාරය.